පාල් ඉඩම් අයිතිය සඳහා වන ජනතා සඳහනය විදිහට අපි දීර්ඝ කාලයක් තිස්සේ ජනතාවගේ ඉඩම් අයිතිවාසිකම් සම්බන්ධයෙන් ජනතාවගේ ඉඩම් අරගල සම්බන්ධයෙන් විවිධාකාර මැදිහත්වීම් කළා තියෙනවා. මේ ඉඩම් කියන කාරණය ගත්තම අපිට පේන දෙයක් තමයි ඒක හුදු ජනතාවගේ ඉඩමක් පිළිබඳ වන අයිතියකට එහා ගිය, ලියවිල්ලකට එහා ගිය, දුක් ගැනවිල්ලකට එහා ගිය විශාල සංකීර්ණ කාරණාවන් එක බැඳලා තියෙනවා කියන එක. ඒක රටේ පුළුල් අර්ථයෙන් ගත්තොත් රටේ ආර්ථිකය සම්බන්ධයෙන්, ගැමි ජනතාවගේ කෘෂි කර්මාන්තය සම්බන්ධයෙන්, වතු ජනතාවගේ ඉඩම් අයිතිය සහ ජනාවාස සම්බන්ධයෙන්, දීර්ඝකාලයක් තිස්සේ දුක් ගැනවිලි ඒගොල්ලන්ගේ අවුරුදු 200ක් තිස්සේ තිබෙන දුක් ගැනවිලි සම්බන්ධයෙන්, දීවර ජනතාවගේ අයිතීන් සම්බන්ධයෙන්, අපි බලශක්ති උත්පාදනය ගැන හිතුවා මේවට වෙන් කරන භූමිය සම්බන්ධයෙන්, සංවර්ධන ව්‍යාපෘති ගැන හිතකොට ඒවට වෙන් කරන භූමිය සම්බන්ධයෙන් මේ විදිහට සංකීර්ණ කාරණා විශාල ප්‍රමාණයක් එක්ක මේ ඉඩම් කියන කාරණේ බැඳලා තියෙනවා. ඉතින් ඒක නිසාම අපි කල්පනා කළා කිසියම් විදිහක සාකච්ඡාවක් යොදාගන්න, කිසියම් සාකච්ඡා මාලාවක් සංවිධානය කරන්න මෙන්න මේ පුළුල් ගැඹුරු මාතෘකාවන් ගැන එකින් එකට අපිට වඩා විස්තෘතව ගැඹුරින් සාකච්ඡා කරන්න. මෙන්න මේ අර්ථයෙන් අපි මෙන්න මේ සාකච්ඡා මාලාවක් සංවිධානය කරන්නේ මේ එක් තේමාවන් පිළිබඳව වඩා ගැඹුරු සංවාදයක් නිර්මාණය කරන්න. ඒ අර්ථයෙන් තමයි අද මේ අපි පටන් ගන්න සාකච්ඡා මාලාව දිගහැරෙන්න නියමිත. අපිත් එක්ක එකතු වෙනවා ලාභියා කම්පැසිනා ජාත්‍යන්තර ගැමිගුමි ව්‍යාපාරයේ ජාත්‍යන්තර සම්බන්ධීකරණ කමිටු සමාජික ඉඩම කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ ව්‍යාපාරයේ විමුක්තිද සිල්වා සහෝදරිය. ස්තුතියි විදුර මේ සාකච්ඡාවට ආරාධනා කරාට මම හිතන්නේ ඉඩම් ප්‍රශ්නය කියන එක ගෝලීය තත්ත්වයක් මේ වෙලාවේ තියෙන්නේ. එතකොට ලංකාවේ හිමිකම කියන එක ලංකාවට විතරක් නෙවෙයි ලෝකයේ පුරා මේ සාකච්ඡාව යනවා. විශේෂයෙන්ම ඉඩම කියන එක. ඒ කියන්නේ තමන්ට හිමි ඉඩමක් කියන එක ලෝකේ පුරා යන සාකච්ඡාවක්. විශේෂයෙන්ම ලෝක බැංකුව මේ පිටිපස්සේ ලොකු ක්‍රියාවලියක ඉන්නවා. විශේෂයෙන්ම ජාත්‍යන්තර ඉඩම් සාමූහිකයේ විදිහට අපිට පේන්න ස්වරූපයෙන් ආවට ලෝක බැංකුව ලොකු ප්‍රොජෙක්ට් එකක් කරමින් ඉන්නවා මේ වෙලාවේ මේ මිනිසුන්ට පෞද්ගලික ඉඩම් අයිතිය ලබා දීම ගැන. මොකද මේක මම හිතන්නේ ගෝලීය සාකච්ඡාවක්. ලංකාවේ අපිට හිමිකම උරුමයේ විදිහට පේන්නේ මේක. මොකද ලංකාවේ ඉන්නේ ණය ගොඩක් ඇතුළේනේ. ඉතින් අපිට හරි ලේසි ජාත්‍යන්තර වෙන ඕනම දෙයක් මේ වෙලාවේ බාර ගන්න. හැබැයි අර ඔබ කියනකොට මේ දැන් පෞද්ගලික අයිතිය, පුද්ගලික අයිතියට මේ ඉඩම දෙනවා කියනකොටම එකපාරට අපිට පොඩි ගැටලුවක් වෙනවා. ඇයි පුද්ගලික අයිතිය? දැන් අපි දන්නවා මේ මහා පොළව, භූමිය මේක හැමෝටම අයිතිය. අපි බෙදා හදාගෙන ජීවත් වෙන භූමිය. ජලය කියන්නේ පොදු සම්පත්. වාතය කියන්නේ පොදු සම්පත්. දැන් ජලය වාතය කියන එක එහෙම පුද්ගලික අයිතියට දෙනවා කොහොමද? අපිට පොඩ්ඩක් ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි භූමිය ඉඩම් කියලා මේ පුද්ගලික අයිතියට දෙන එක හරිම සාමාන්‍යයි අපිට. අපි හිතනවා ඒක එහෙමම තමයි තියෙන්න ඕනේ. සහ ඉතිහාසය පුරාමත් එහෙම තමයි තිබුණේ කියලා. ඇත්තටම එහෙමද වුණේ? නැත්නම් කොහොමද වෙනස් වුණාද? මං හිතන්නේ එහෙම නෙවෙයි. අපි සංස්කෘතිය අපි ප්‍රජාවන් එක අපි කියන්නේ අපි සාමූහිකව ජීවත් වෙන කණ්ඩායම්නේ. අපි ආරම්භයේදී ඉඳන් එඬේරුන්ගේ ගොවියොන්ගේ නම් අපි කණ්ඩායමක්. අපි කිසි වෙලාවක තනිභාවයට තියාගත්තේ නෑ දේවල්. අපි පොදුවේ තමයි පරිහරණය කරේ. කියන්නේ අපි එඬේරුන් වෙන්න පුළුවන්, අපි ගොවීන් වෙන්න පුළුවන් ආරම්භයේ ඉඳන්. අපිට තිබ්බ සාමූහික ක්‍රියාවලියක්. අපි ඊට පස්සේ ටිකක් දියුණු තත්ත්වයට උන එක ගමක් වුණා, ඒක නගරයක් වුණා. අපි හිටියේ පොදුවේ. අපිට තිබුණේ නැහැ පෞද්ගලිකව. වැටමායින් තිබුණේ නැහැ අපිට. හැබැයි අපි පොදු ප්‍රජාවක් විදිහටනේ ජීවත් වුනේ. අපිට තිබුණේ නැහැ පෞද්ගලිකව මේක මගේ අරයාගේ කියලා වෙන් කරගත්තා වූ භාවිතයක් තිබුණේ නැහැ. අපි එකට ගොවිතැන් කරන, එකට සත්තු බලන අපි එහෙම කණ්ඩායමක්නේ. හැබැයි මේ පෞද්ගලිකත්වය කියන එක තමයි ලාභයට හොඳම උත්තරේ. මම හිතන්නේ ලෝක බැංකුව මේ වෙලාවේ උත්සාහ කරමින් ඉන්නවා. ලංකාව ඇතුළු මේ බොහොම ණයබරින් මිරිකිලා ඉන්න රටවල් වලට මේ ක්‍රමය හඳුන්වා දෙන්න. මොකද විශේෂයෙන්ම ලංකාව වගේ රටවල් වල තියෙන තත්වයක් තමයි ඉඩම හරිම සංකීර්ණ තත්වයක්. විශේෂයෙන්ම නීති පද්ධතිය බොහොම සංකීර්ණයි ලංකාවේ. ඒක සමාගමකට ඇවිල්ලා මේක අත්පත් කරගන්න බෑ. ඉතින් ඒක විශාල ප්‍රශ්නයක් මේ මහා පරිමාණ ආයෝජකයන්ට. දැන් අපිට වෙලා තියෙන්නේ අපේ වගේ රටවල් වලට අපි ලොකු ණය උගුලකනේ ඉන්නේ. ඒතකොට අපිට පහසුවෙන් නිදහස් කරන්න පුළුවන් සම්පතක් තමයි අපිට හොයන්න වෙන්නේ. ඒතර ලෝකේ අපිට කියනවා ඔව් ඔයගොල්ලන්ට ගැළපෙන මේක විශේෂයෙන්ම මේ ආර්ථික මොඩල් ඇතුලේ IMF එක වෙන්න පුළුවන්, World Bank එක වෙන්න පුළුවන්. ඒගොල්ලෝ කියනවා හරි ඔයගොල්ලන්ට බොහොම පහසු දෙයක් තියෙනවා මේ වෙලාවේ. ඉඩම් තියෙනවා. මොකද මිනිස්සුන්ට භාවිතා කරන්න පුළුවන් ඉඩම් තියෙනවා. හැබැයි මේ මිනිස්සු මේ පොදුවේ භාවිතා කරනකොට ඒකේ තියෙන වටිනාකම හරියට තහවුරු කරන්නේ නැහැ. මේකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජන අපි ගන්නෙ නැහැ. ලෝකේ පුරාම එහෙමයි. ඒ සාකච්ඡාව කුඩා පරිමාණ ගොවියෙක්, නිෂ්පාදකයෙක්, එඬේරෙක්
ලෝක ආර්ථිකයට කරන දායකත්වය ඉතාම කුඩායි. ඉතින් අපරාධයක්. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට පුළුවන් මිනිස්සුන්ට කියන්න අපි වැඩි භාවිතයක් සඳහා වැඩි ආයෝජනයක් සඳහා ඇත්තට මේ වචනවල හරි පැටලුමක් තියෙනවා. වැඩි ආයෝජනයක් සඳහා වැඩි ආර්ථික වාසියක් සඳහා අපිට මේ ඉඩම කියන එක හොඳ වාසියක්. ඉතින් ඒකින්ද තමයි මම හිතන්නේ මේක මොන ආණ්ඩුව ආවත් මේ දිගුව අපිට අරන් යන්න තියෙනවා. අපි වගේ ණය බරක් එක දුවන රටක් එක්ක ඒගොල්ලෝ අපිව තල්ලු කරනවා. උරුමය වගේ ඊළඟට හිමිකම මං හිතන්නේ නැහැ ඒක වෙනසක් තියෙනවා කියලා. මොකද මේ ආණ්ඩුවේ තියෙන අත්දැකීම තමයි මට කිසි වෙලාවක අරක සම්පූර්ණයෙන්ම මේ තියෙන තත්ත්වයන් තේරුම් ගන්නේ නැහැ. ගේන ඕන එකක් බාර ගන්නවා අපිට ඉස්සරහට යන්න. හැබැයි මේක නෙවෙයි වැදගත්. මං හිතන්නේ ජනාධිපතිතුමා පළවෙනි කතාවේදී කියනවා මේ ඉඩම් දුන්නට විකුණන්න යන්න එපා කියලා. හැබැයි ලංකාවේ මම රාජාංගන ගොවි ව්‍යාපාරයේ 3 වෙනි පරපුරේ කෙනෙක්. එතකොට අපේ මිනිස්සුන්ට මේ වෙලාවේ කෙසෙල් වවල ණය වෙලා වී වවල ණය වෙලා මිනිසුන්ට මේ වෙලාවේ අවශ්‍ය වෙන්නේ මුදල් කරන්න පුළුවන් වූ කිසියම් වූ දෙයක්. يعني මුදල කියන එක මිනිස්සු ණයෙන් බේරෙන්න මොකක් හරි හේතුවක් හොයනවා. ඒකට හොඳම උත්තරේ තමයි Tamanට ඉඩමට කඩදාසියක් ලැබුණ ගමන් මෙච්චර කල් විකුණන්න බැරි ප්‍රාදේශීය ලේකම් යටතේ තිබිච්ච ඉඩමට කඩදාසියක් ලැබිච්ච ගමන් මේ ඉඩමට වෙළඳ වටිනාකමක් ලැබෙනවා. මේ කියනකොට මේ විකුණන්න පුළුවන් කියන එක මේකයි. මම ආරම්භයේදීත් කිව්වනේ පටන් ගන්නකොටත් මේක විකුණන්න පුළුවන් කාරණයක් තියෙනවා කියලා. දැන් අර හිමිකමට කලින් තිබ්බනේ උරුමය කියලා වැඩසටහන. උරුමයේ වැඩසටහන හඳුන්වා දුන්නෙම ඔබට විකිණිය හැකි ඔප්පුවක් ලබා දෙනවා කියලා. හැබැයි මෙතනදී මේ අවස්ථාවේදී ජනාධිපතිවරයා කියනවා මේ විකුණන්න පුළුවන් තමයි හැබැයි විකුණන්න එපා කියලා. මේ කලින් නම් කිව්වේ විකුණන්න කියලා කිව්වේ. මේ මෙතන පොඩි වෙනසක් තියෙනවා. හැබැයි ඉතින් ප්‍රතිපාදන ඇතුළේ විකුණන්න පුළුවන්. පුළුවන් දෙයක්. හැබැයි ඔයා කියනකොට මිනිසුන්ට ඉඩම විකුණනව ඇරෙන්න මේ ණය වෙලා ඉන්න මිනිසුන්ට වෙන විකල්පයක් නැති තැනක දුන්නාට පස්සේ ඉතින් එපා කිව්වට ඉතින් විකුණන්න වෙන්නත් පුළුවන් මිනිසුන්ට. ඒක දේශපාලන භාවිතය සහ නීතිය කියන එක ඇතුලේ මම හිතන්නේ විදුරට මට වඩා හොඳට පැහැදිලි කරන්න පුළුවන්. මේ හැබැයි මිනිසුන්ට සිද්ධ වෙලා තියෙනවා. අපි සමාජීය ජීවත් වීමේ රටාව හදලා තියෙනවා විකුණන තැනට. තවදුරටත් අපිට කඩදාසියක් දීලා ඉවර වෙලා අපිට කියන්න බෑ විකුණන්න එපා කියලා. සහ විශේෂයෙන්ම මේ අපි දන්නවනේ ඉඩම් සංවර්ධන ආඥාපනත යටතේ තියෙන ඉඩම් වලට රජයට වගවීමක් තියෙනවා. ඒ වගවීම ඇතුලේ තමයි ඉඩම් විකුණන්න බැරි වුනේ. කියන්නේ රජයේ මේවට වග කියන්න ඕන. මොකද මේව බදු ඉඩම්. අපි කාටවත් ස්වර්ණ භූමි, ජය භූමි මේව ඇතුලේ තිබුණේ නැහැ. ඉඩම් වලට විකිණීමට අයිතියක් ඒකට ක්‍රමවේදයක් තිබ්බා. ඉඩම් මහත්තයෙක් ඉඩ මිනිස්සු දන්නේ එහෙම. ඉතින් මේකත් එක ගනුදෙනුවක් තිබ්බා. දැන් සම්පූර්ණ පෞද්ගලික ඉඩම් වෙනවා කියන්නේ තවදුරටත් රාජ්‍යයට තියෙන වගකීමෙන් නිදහස් වෙනවා. ජනාධිපති කිව්වට විකුණන්න එපා කියලා. ඒක කිසිම හේතුවක් නිසාවත් වෙන ක්‍රියාවලියක් නෙවෙයි. මිනිස්සු ඉන්න තත්ත්වයන් එක. අපි දන්නවනේ ඉඩම කියන එක, ගම කියන එක, භූමිය කියන එක මේක බැඳුණු ක්‍රියාවලියක්. හැබැයි ඉඩම් ප්‍රතිසංස්කරණ වෙනකොට 70 ගණන් වල අපි ගම කියන සංකල්පය බිඳිනවනේ. අපිට ඥාති පිරිස කොලනියක් හැදෙනවා කියන්නේ නව පරම්පරාව. මේ කොලනිය ඇතුලේ අර කියන සමාජීය සම්බන්ධතා ප්‍රමාණය ඉතාම අඩු වෙලා තියෙනවා. ඒක ඇතුලේ කොහොමත් මිනිස්සු ජීවත් වෙන්න උත්සාහ කරන්නේ හුදකලා ජීවිතය. ඉස්සර අපිට තිබිච්ච අත්තම වෙන්න පුළුවන්, සාමූහික ගොවිකම වෙන්න පුළුවන්, දීවර රස්සාව කියන එක සාමූහික එකක්, එඬේර රස්සාව කියන එක. හැබැයි මේ ඔක්කොම බිඳුණු ස්වරූපයකට යනවා. ඒක ඇතුලේ Tamanට තියෙන ණයෙන් ගැලවෙන්න තියෙන එකම උත්තරය ඉඩම් හිමිකම කියන එක. මේක ඇත්තටම කියනවා නම් මේක ඇත්තටම හිමිකමක් නෙවෙයි. අයිති අහිමි කිරීමක්. අපිට නමට හිමිකම වුණාට මේක සිද්ධ වෙමින් පවතිනවා ලෝකේ පුරාම. අපි පැහැදිලිවම දකින එකක් තමයි පෞද්ගලික ඉඩම් අයිතිය කියන්නේ වෙළඳපොළට ඉඩම නිදහස් කිරීම කියන පැහැදිලි ක්‍රියාවලියට ලංකාව මේ වෙලාවේ තල්ලු කරමින් තියෙනවා. මේ කාරණේ පටන් ගන්න කලින් අපි දන්නවා අර ගොවි ජනපද ව්‍යාපාර අපේ පටන් ගන්නවා 1930 ගණන් වල ඉඳන් පටන් ගන්න දීර්ඝ කාලයක් ගොවි ජනපද ව්‍යාපාර තියෙනවා. මිනිසුන්ට ඉඩම් අයිතිය දෙනවා. අර සීමිත ඉඩම් අයිතියක් කොන්දේසි යටතේ දෙන්නේ. හැබැයි රජයට තමයි අවසාන වශයෙන් ඉඩම් වල අයිතිය තියෙන්නේ. හැබැයි මේ විදිහට කුඩා ඉඩම් දීලා අක්කර 8 5 3 2 විදිහට ටික අඩු වුණා මේ ඉඩම් වල ප්‍රමාණය. හැබැයි දෙනකොට ලෝක බැංකුව වගේ ආයතන 1950 ගණන් වල ඉඳන් අපිට කියන්න ගත්තා මේක ප්‍රායෝගික නැහැ සහ මේක ඵලදායී නැහැ. එතකොට ඒගොල්ලෝ යෝජනා කරපු එක තමයි මහා පරිමාණ ඉඩම් දෙන්න ඒ වැක් මිනිසුන්ව ශ්‍රමිකයින් විදිහට මේ කම්කරුවෝ විදිහට යොදවන්න. සහ මෙහෙම දෙන්න ගත්තට පස්සේ ඒගොල්ලෝ කියප එක තමයි කමක් නැහැ දුන්නට පස්සේ වෙන්න පුළුවන් කියලා ඒගොල්ලෝ අනාවැකියක් කිව්වා.
මේ ගොවීන් අතරෙන්ම යම් පිරිසක් ධනවතුන් වෙලා මේ ඉඩම් විශාල වශයෙන් මිලදීගෙන අක්කර 50 60 100 කරයි. එතකොට අනිත් අය මේවැ කම්කරුවෝ වෙයි. බැරි අය නගරවලට යයි කියලා. ශ්‍රමිකයෝ විදියට. ඉතින් මේක යම් විදිහකට දිරිගැන්වීමක් මේ හරහා සිද්ධ වෙනවද? අනිවාර්යෙන් මං හිතන්නේ වර්ල්ඩ් බැංක් එක කියපු කතාව සම්පූර්ණයෙන්ම ඇත්ත. මොකද ලංකාවේ ඉඩම ඒ කියන්නේ මං කියන්නේ ඒකට කෘෂි ප්‍රතිසංස්කරණ කියලා. අපි කිව්වට මේවා ගොවි ජනපද කියලා. ඇත්තට මේවා ගොවි ජනපද නෙවෙයි. ඉඩම් බෙදා දීමේ ක්‍රියාවලියක් විතරයි සිද්ධ වෙලා තියෙන්නේ. ඉඩමට ගැළපෙන කෘෂිකර්මයක් එකතු කරන්න ඒ ඉඩම් ප්‍රතිසංස්කරණ වලට බැරි වෙලා තියෙනවා. ඒ කියන්නේ පැහැදිලිවම මේ ව්‍යාපෘතීන් ඇතුලේ බොහෝමයක් විශේෂයෙන්ම මහවැලිය නම් සම්පූර්ණයෙන්ම රොකෆෙල එක ෆෝඩ් එක කියන්නේ ලෝකයේ තියෙන කෘෂිකාර්මික සමාගම් වලින් ආධාර ලැබෙන ක්‍රියාවලියක් විදිහට තමයි මේක ජනප්‍රිය වෙන්නේ. කියන්නේ ඉඩම ලැබෙනවා මිනිස්සුන්ට. නමුත් ඉඩමේ වගා කරන්නේ මොනවද කියන එකත් තීරණය කරනවා මේ ප්‍රතිසංස්කරණ ඉඩම් බෙදා දීම ඇතුලේ. එතකොට ඉඩම් ප්‍රතිසංස්කරණ තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මේක ඇතුලේ කෘෂි ප්‍රතිසංස්කරණ කියන එක සිද්ධ වෙලා නැහැ. එතකොට වර්ල්ඩ් බැංක් එක පැහැදිලිවම දන්නවා මිනිස්සුන්ව බහුභෝග වගාවට විදුර කිව්වා වගේ අක්කර 8 10 හැබැයි මිනිසුන්ට මහා පරිමාණ ඉඩමකට යන්න බැරි වුණාට අපිට පේන්න පුළුවන් අපි කිව්වේ කෙත් වතු තිබ්බේ. වචනෙන්ම අපි කියනවා කෙත් වතු. කෙත් වතුනේ තියෙන්නේ. ඒකේ බහුභෝග වගාව නැහැ. දැන් අපි නුවර අපි කියනවානේ නුවර ගෙවත්ත කැන්ඩියන් ගාඩන් කියන එකේ. ඒකේ තියෙන්නේ සුද්දා කියන එකක් තමයි මේක ඇති දෙයක්ුත් නැහැ නැති දෙයක්ුත් නැහැ. හැබැයි ජනපද වලට ගියොත් එහෙම නැහැ. කෙත් වතු වලින් තමයි සරුසාර වුනේ. ඒකේ නෑ වෙන මොකක්වත්. තනකොළ ගහක්වත් නෑ. මොකද ඒකටත් තෙල් ගහලා තියෙන්නේ. ඒකින්ද පලාමිට ගන්න මිනිසුන්ට හාල් කිලෝ වී කිලෝ එකක් විකුණන්න වෙලා තියෙනවා. ඒ කියන්නේ Tamanට කොළමිටිය කන්න නම් අපේ වී ටික අපිට විකුණන්නද. එතකොට ලෝක බැංකුව කියපු එක පැහැදිලිවම හරි මේ වෙනකොට අපි දන්නවා ඩඩ්ලිලා ඇතුළු පිරිසක් උගස් තියනවා. උගස් ගන්න මිනිස්සු මේ වෙලාවේ ඉඩම් ටික අත්පත් කරගෙන ඉන්නවා. පොළොන්නරුවේ සෑහෙන ඉඩම් ප්‍රමාණයක් ඒ කියන්නේ නිත්‍යානුකූලව පවර ගන්න බැරි වුණත් කඩදාසි වලින් පවරා නොගත්තත් වැඩි ප්‍රමාණයක් භාවිතයට අරන් තියෙන්නේ අරලිය වෙන්න පුළුවන් නිපුණ වෙන්න පුළුවන් මේ වගේ සමාගම් තමයි. එතකොට මිනිසුන්ට උගස් තියන්න සිද්ධ වෙලා තිනවා. පොළොන්නරුවේ වැඩි ප්‍රමාණයක් ඉඩම් උගස් තියපු ඉඩම්. එතකොට කුඹුරු වල මිනිසුන්ට වැඩ කරන්න වෙන්නේ කාගේ හරි උගසකට එක්ක උගස ගෙවනකම් අඳේට තමන්ගෙම කුඹුරේ තමන්ට වැඩ කරන්න නැත්නම් උගස් කරපු කෙනා තමයි මිනිස්සු ශ්‍රමිකයෝ ලව්වා වැඩ කරන්න. එතකොට ලෝක බැංකුව කියපු කාරණාව ඉතාම පැහැදිලිව හරි. දෙවැනි අදිරේ තමයි දැන් මේ උගස් තියපු ඉඩම් ටික නිත්‍යානුකූලව Tamanට අත්පත් කරගන්න නම් ලෝක බැංකුව කියන විදිහට අපිට සිද්ධ වෙනවා පෞද්ගලික ඉඩම් අයිතිය දෙන්න. මොකද නිත්‍යානුකූලව පවරා ගැනීමක් කරන්න බෑ. එතකොට ILC එක මේ වෙලාවේ ඉන්ටර්නැෂනල් ලෑන්ඩ් කොලිෂන් එක ලෝක බැංකුවේ තියෙන ජාත්‍යන්තර ඉඩම් සාමූහිකය මේ වෙලාවේ පැහැදිලිවම ලෝකෙ පුරා ඒගොල්ලෝ කියනවා ඒගොල්ලොත් එක්ක රටවල් 80ක් විතර ඉන්නවා. සංවිධාන 300 ගාණක් ඉන්නවා. ඒ කියන්නේ ඉතා විශාල සංවිධානයක් විදිහට පෙනී සිටමින් ඒගොල්ලෝ කියනවා මිනිස්සුන්ගේ right to land කියන එක තමයි අපි කතා කරන්නේ. මේක අත්‍යවශ්‍යයි. මිනිස්සුන්ට පෞද්ගලිකව ඉඩම භුක්ති විඳීමේ අයිතිය තියෙනුනේ. ඒගොල්ලන්ට තීන්දුව කරන්න පුළුවන් ඒගොල්ලෝ විකුණනවද, කම්කරුවෝ වෙනවද, නගරේ දාලා යනවද කියලා. එහෙම නැත්නම් ලෝකේ පුරා පැහැදිලිවම එහෙම නැත්නම් බලහත්කාරයෙන් අත්පත් කරගන්න තැනට මේ ඉඩම කියන කාරණාව අරන් ඇවිල්ලා තියෙනවා. ලංකාව ඇතුලේ තාම බලහත්කාරයෙන් අපි ඉඩම් අල්ලගන්නේ නැහනේ. දැන් අපිට තියෙන අත්දැකීම රාජාංගනේ කොමාරිකාව වන්න කියලා අනුරාධපුර දිස්ත්‍රික්කෙන් 6%ක් අක්කර ලක්ෂයකට වැඩි. ඔව් 1,04,060ක් වෙන් කරා. කොමාරිකාව කාගේ ඉඩම් වලද? හැමතිස්සෙම තිබිච්ච ආගියුමන්ට් එක තමයි භූමියෙන් දිස්ත්‍රික් එකකින් 6% ගන්න පුළුවන් ද තනි මිනිහෙකුට. හැබැයි මේ කුඩා ඉඩම් වල මේ වැඩේ කරන්න බෑ. කවුරුත් එක පිළිගන්නේ නැහැ. පහසුම වැඩේ තමයි සල්ලි දීලා ගන්න පුළුවන් නම් ඉඩම් ටික හරිම පහසුවෙන් 6% වගා කරන්න තිබ්බා. ලංකාවේ තියෙන අත්දැකීම තමයි ආයෝජකයන්ට ආයෝජනය කරන්න අවස්ථාව ඇහුරලා තියෙනවා මේ කියන සංකීර්ණ ඉඩම් නීතිය ඇතුලේ. ඒකින්ද පැහැදිලිවම අපිව යොමු කරනවා බලහත්කාරයෙන් යොමු කරනවා ඉඩම් මේ විදිහට පෞද්ගලික ඉඩම් භාවිතය. මෙතනදී තව මේකට විරුද්ධ වෙන ඔබ කියන කාරණයට විරුද්ධ වෙන තර්කයක් තමයි මේ දැන් මෙහිම මේ පොඩි පොඩි ඉඩම් කෑලි වල වගා කරාම මේවා ලොකු ඵලදායීතාවයක් නැහැ. ලොකු නිෂ්පාදනයක් නැහැ. සාර්ථක කළමනාකරණයක් නැහැ. එහෙම නැත්නම් තාක්ෂණය හොඳින් යොදා ගන්න බෑ. මොකද පොඩි ගොවියෙකුට ලොකු යන්ත්‍ර සූත්‍ර යොදා ගන්න තරම් ප්‍රාග්ධනයක් නැහැ.
එතකොට මේක වඩා සාර්ථකව මේ මහ පොළොවෙන් වඩා සාර්ථක ඵලදායීතාවයක් ගන්න. ඔබම කියනවා අර හොඳ වඩා සාර්ථක ආහාර නිෂ්පාදනයක් කරන්න නම් මේක මහ පරිමාණයෙන් කළමනාකරණය කළ යුතුයි. ඒකට අවශ්‍ය දේවල් තමයි මේ හදන්නේ කියලා කිව්වොත් කවුරු හරි. අනිවාර්යයෙන්ම මොකද හිමිකමත් එක්ක අනිවාර්යෙන් ගැට ගැහිලා එකක් තියෙන එකක් තමයි අපි මේ දන්නවා මේ වෙලාවේ ඩිජිටල් කරණය කියන එක. හරි ලස්සනයි හරි ලේසි මේ ආණ්ඩුව මං හිතන්නේ පොළොන්නරුවේදී පළවෙනි එක කරා ඩ්‍රෝන වලින් තෙල් ගහන්න. හැබැයි මේ හෙක්ටයාරයක් තියෙන අක්කර දෙකක් තියෙන ගොවියෙකුට ඩ්‍රෝන එකකින් තෙල් ගහන්න බෑනේ. ඒක ප්‍රැක්ටිකල් නැහැ. එහෙනම් මේ වෙලාවේ තියෙන එකක් තමයි Microsoft කම්පැනි එක ඉන්දියාවේ පටන් අරන් තිනවා. ඒගොල්ලෝගේ ප්‍රොජෙක්ට් එක තමයි කොහොමද කෘෂිකර්මය ඩිජිටල් කරණය කරන්නේ. එතකොට මේ කියන කුඩා ඉඩම ඔබ කියනවා වගේ ඒක ගැලපෙන්නේ නැහැ. මේක සුදුසු නැහැ. තවදුරටත් මිනිස්සුන්ට බටන් එකකින් ඔබලා ගොවිතැන් කරන්න නම් ඔය කියන වැඩේ හරියන්නේ නැහැ. එහෙනම් මේ කියන මිනිස්සු ගොවියෝ කුඩා ඉඩමේ ගොවිතැන් කිරීම බාධාවක්. ඒ බාධාව ඉවත් කළ යුතුයි. මොකද කියන ඩිජිටල් ප්ලැට්ෆෝම්ස් ඇතුලේ කුඩා ඉඩමකට එක ගැලපෙන්නේ නැහනේ. ඉතින් ඵලදායීතාවයත් අඩු නම් වැඩි ආහාර නිෂ්පාදනය කරන්නත් බැරි නම් මේ දැන් තියෙන මේ ගොවිතැන් ක්‍රමයේ ඔබ හිතන මොකද්ද මේ විශිෂ්ටත්වය පොඩි ගොවියාගේ? මම හිතන විදිහට තාමත් ලෝකේ 70%ක් ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය යෙදෙන්නේ කුඩා පරිමාණ ගොවීන් තමයි ලෝකෙට කන්න දෙන්නේ. ඉතාම පැහැදිලිව. මොන ප්‍රශ්න තිබ්බත් කුඩා ඉඩමකින් තමයි යම් තාක් දුරකට විවිධත්වය. අපි හැමතිස්සෙම කියන එකක් නේ. අපි ආහාර සුරක්ෂිතභාවය නෙවෙයි කතා කරන්නේ. අපි ආහාර ස්වෛරීභාවය ගැන කතා කරන්නේ. පැහැදිලිවම අපේ කුඩා ඉඩමක දැන් ඔයගොල්ලන්ට ගියොත් ජනපද ඇතුලේ දැන් අක්කර භාග දැන් රාජාංගනීය ජනපද ගැන කිව්වොත් අපි මේකත් පැහැදිලි කරගෙන යමුද? ඒ කියන්නේ ආහාර අර වචන දෙකක් කියවුණා. ආහාර සුරක්ෂිතතාවය සහ ආහාර ස්වෛරීත්වය කියලා. මේ දෙකක්ද? මොකක්ද මේ දෙකේ වෙනස? ඔව් ආහාර සුරක්ෂිතභාවය කියන්නේ අපිට දැන් ලංකාවේ අපි ඔන්න ගම් වතුරක් ආවා නියඟයක් ආවා ඕන වෙලාවක මං හිතන්නේ 2021 ක්‍රයිසිස් එක වෙලාවේ ඇමරිකාවේ කිව්වා අපි ආධාර දෙන්නම් ආහාර වලින් මොනවද පාම් පිටි දෙන්නම් කිව්වා පරිප්පු දෙන්නම් කිව්වා හැබැයි ඒගොල්ලෝ කිව්වා ලංකාවේ තියෙන දැනට ජාන වෙනස් කරන ලද ආහාර වලට තියෙන නීතිය වෙනස් කරන්න කියලා. ඒතකොට ආහාර සුරක්ෂිතභාවය කියන්නේ කවුරු හරි අපිට මොනවා හරි කන්න දෙන එක. ඒක අපි පාම් පිටි කාපු රටක් නෙවෙයිනේ. අපි තිරිඟු පිටි වවන්නේ නැහැ. අපි තිරිඟු පිටි වවන තිරිඟුට භාවිතා කරන රටක් නෙවෙයි. එතකොට අපි පරිප්පු කියන්නේ අපේ ප්‍රධාන ආහාරයක් නෙවෙයි. අද වෙනකොට ඒක ප්‍රධාන ආහාරයක්. 1978 ලංකාවේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න තමයි පරිප්පු හඳුන්වා දෙන්නේ බලහත්කාරයෙන්. පරිප්පු අපිට අදාළ අපේ ආහාර රටාවට නොගැලපෙන්නා වූ කවුරුන් හෝ විසින් අපිව පෝෂණය කරන එක තීන්දුව කරන එක තමයි ආහාර සුරක්ෂිතයි. ආහාර තියෙනවා මිනිසුන්ට ගන්න පුළුවන්. ඒකේ ගුණාත්මය වෙනස් වෙන්න පුළුවන්. අපේ සෞඛ්‍ය සම්පන්න බව වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ සංස්කෘතියට නොගැලපෙන. දැන් ඕගොල්ලන්ට බැලුවොත් ගන්න පුළුවන් දැන් තියෙන්නේ නව ලිබරල් ආර්ථිකයට ගැලපුණු ආහාර රටාවක් නේ අපිට තියෙන්නේ. ඒක අපේ එකක් නෙවෙයිනේ. කියන්නේ ආහාර රටාවක් ගොඩනැගෙන්නේ දේශගුණික කලාපයන් අනුව. ලංකාවේ අපි කියනවා A1 A2 මිල්ක් ගැන කතා කරොත් මේක හොඳටම තේරෙනවා. කිරි. දැන් අපි බොන්නේ ෆ්‍රීෂියන් නවසීලන්ත කිරි. මොකද අපිට ඕන හින්දා නෙවෙයිනේ. අපිට නවසීලන්තෙත් එක්ක තියෙන වෙළඳ කිවිසුමට අනුව තමයි අපි කිරි බොන්නේ. අපිට ඕන අපිට නිෂ්පාදනය කරන්න බැරි හින්දා නෙවෙයි. හැබැයි ලංකාවේ 125කට වඩා කිරි නිෂ්පාදනය කරන්න බෑ. මොකද අපිට අනිවාර්යෙන් ගෙන්නන්න ඕන නවසීලන්තේ. එතකොට ආහාර සුරක්ෂිතභාවය කියන්නේ කිරි අපිට කොහෙන් හරි බොන්න දෙන එක නං. කොහේ හරි පරිප්පු අපිට කන්න දෙන එක නං. මේකේ ආහාර ප්‍රමාණය ආහාර ලබා දීම විතරයි. හැබැයි අපිට ඒකේ අපේ කෘෂිකර්මය තීන්දුව වෙන්නේ නැහැ. අපේ ආහාර සංස්කෘතිය තීන්දුව වෙන්නේ නැහැ. අපේ පෝෂණය තීන්දුව වෙන්නේ නැහැ. තාම අපි මන්ද පෝෂණයෙන් පෙළෙන රටක්නේ. ඉතින් මෙන්න මේ ඇතුලේ ආහාර සුරක්ෂිතතාවය ගැන අපිට කතා කරන්න පුළුවන්. හැබැයි ආහාර ස්වෛරීභාවයේදී අපි කතා කරනවා ඒක අපේ සංස්කෘතියට ගැළපෙන. අපිට මිලදී ගන්න පුළුවන් අපිට ඇක්සස් ඒ කියන්නේ අපිට ලබා ගන්න පුළුවන් ඊළඟට අපේ සෞඛ්‍යයට ගැළපෙන ආහාර ලබා ගැනීමේ අයිතිය කාන්තාවන්ට තමන්ට ගැළපෙන ආහාර ලබා ගැනීමේ අයිතිය තීන්දුව తీරන ගැනීමේ අයිතිය ඊළඟට අපි කෘෂිකර්මය ගැන අපේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලියට යන්න පුළුවන් තීන්දුව ගන්න හැකියාව අපි මොනවද වගා කරන්නේ අපි මොන බීජද වගා කරන්නේ මොන වගේ තැනකද වගා කරන්නේ ඒව තීන්දුව කිරීම ඇතුළේ තමයි ආහාර ස්වෛරීභාවය කතා කරන්නේ ඒක ඇතුළේ තමයි අපිට ඉඩම් අයිතිය සහ පොදු භාවිතයන් ගැන කතා කරන්න වෙන්නේ ජලය කවුද පාලනය කරන්නේ ඉඩම කවුද පාලනය කරන්නේ කාගේ ඉඩම් වලද අපි වගා කරන්නේ ඒව තීන්දුව කරන්නේ ආහාර ස්වෛරීභාවය ඇතුළේ ඒකයි හිමිකම ඇතුළේ අපි සම්පූර්ණයෙන්ම ආහාර ස්වෛරීභාවය කියන එක අමතක කරලා දාලා තියෙනවා දැන් ඔය කියන කාරණේදී නේද සිද්ධ වෙන්නේ දැන් අර කලින් කියපු අර එච්චර ඵලදායි නෑ කියපු
ආහාර නිෂ්පාදනය අතින් අසාර්ථකයි කියපු අර ණයත් වෙලා ඉන්න ඒ ගොවියා නේද ඔය කියන ආහාර ස්වෛරීත්වය කියන කාරණය වෙනුවෙන් වැඩ කරන්නේ අර මහා සමාගම් හරි ඔය කියන ආයෝජකයින්ට වඩා ඔය කියන ඔව්. විදියට. ඉතාම පැහැදිලිව මම ඒකයි මුලින්ම කියන්න උත්සාහ කරේ. දැන් ගොවි ජනපද ඇතුලේ මම රාජාංගනයේ ගොවියෙක් විදිහට අපේ ගෙවත්ත අපි ගොවි අක්කර භාගයක් ඉඩම් බෙදීම ඇතුලේ මඩ ඉඩමෙන් අක්කර 2යි, හේනෙන් අක්කරයයි ජීවත් වීමට ගේ හදාගන්න අක්කර භාගයයි. මේක ඇතුලේ පොල් ගස් 10ක් 15ක්, අඹ ගස් 2ක් 3ක්, කිරියල පාත්තියක්. මේවා අපි කිසිම හේතුවක් නිසාවත් අපි ගණන් කරන්නේවත් නැහැ. ඒක අපේ ගොවිපළ කියලා. ඒක අපි කිසිම හැම ගොවියෙක්ම අපේ ගෙවතු ටික බලාගෙන ගියොත් ඒව ගෙවතුනේ. හැබැයි ගෙවතු අපි ගණන් හදන්නේ නැහැ ඒවා ගොවිපළවල් විදියට. ඒවා ආර්ථික භෝග විදියට. අපි පොල් කඩලා විකුණනවා. අපි එකෙන් පොල් තෙල් ටික හිඳිනවා. හැබැයි අපි කිසි වෙලාවක ඒක අර කියන ආර්ථික ව්‍යුහය ඇතුලේ අංක ගණිතයේදී ඒක නොසලකා හැරලා තියෙනවා. එතකොට ඒකයි කියන්නේ තාමත් 70%ක් ආහාර නිෂ්පාදන ක්‍රියාවලියේ යෙදෙන්නේ අර වගේ කුඩා පරිමාණ ගොවීන්. ගොවීන්වත් දන්නේ නැහැ ඒගොල්ලෝ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය තමන්ගේ ගෙවත්ත කියන එකේදී ඒක භාවිතා ගන්නවා කියලා. මොකද දැන් අපේ ගමක් ඇතුළේ නම් පැහැදිලිවම ව්‍යංජන දෙක තුනක් වත්තේ තියෙන්නේ. ඒකට කඩේ දුවන්නේ නැහැනේ. පලාමිටිය තියෙනවා, අල ටිකක් ගලව ගන්නවා, පොල් තියෙනවා, පොල් තෙල් තියෙනවා. ආල් ටික කුඹුරෙන් ආවම ඇත්තටම ඒක පොඩි යුනිට් එකක් හැදිලා තියෙනවා. ගමක් කියන එක ඇතුළේ ඊට පස්සේ හුවමාරු කර. ඒකට දැන් මේ කියන හිමිකම ලැබිච්ච ගමන් අර කියන ආහාර ස්වෛරීභාවයේ තියෙන කොටස අපිට අමතක වෙනවා. අපි කියනවා අර අක්කර භාගයේ කෙසෙල් වගා කරන සමාගමකට දෙන එක පහසුයි. එතකොට අර කියන කරපිංච පැලේ, රඹ පැලේ ඉඳන් පොල් ගෙඩිය දක්වා තියෙන අයිතිය අපිට හිමි වෙනවා. මොකද ඒවා සම්පූර්ණයෙන්ම නිදහස් කරනවා, වෙළඳපළකට නිදහස් කරනවා. ඒක තමයි හිමිකම ඇතුළේ තියෙන භයානකකම. මේක දැන් ඔය කියන එකට විරුද්ධ වෙන තව තර්කයක් නේද? දැන් හැම මිනිස්සයම ඔහොම ගොවිතැන් කරන්න යන්නේ මේ රටේ. හැම මිනිස්සයම ගොවියෙක් නෙමෙයිනේ. එහෙම තමයි සාමාන්‍යයෙන් අපි තේරුම් ගන්න. එතකොට රස්සාවල් කරන මිනිස්සු ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට ඔය කියන විදිහට ගෙවත්ත කරන්න බෑ කියන්න පුළුවන් නේ. එතකොට අපි කොහොමද කියන්නේ මේ විදිහටම ජීවත් විය යුතුයි හැම මිනිස්සයම. දැන් මම කියන්නේ බොහෝ විට කියන තර්කයක්. එතකොට ඔක ඇත්තක් වෙන්න පුළුවන් රාජාංගනේ ජනපදයේ ගොවියෙකුට. හැබැයි මේක රටටම අපිට අදාළ කරන්න පුළුවන්ද? සහ රටටම කන්න දෙන්න පුළුවන්ද ඇත්තටම අර කියපු විදිහට ওই විදිහට? මං කියන්නේ ඒකයි. දැන් ලංකාවේ ඉඩම් ප්‍රතිසංස්කරණ ඇති වෙනකොට හැබැයි ඒකට කෘෂිකාර්මික ප්‍රතිසංස්කරණයක් ඇති කරලා නැහැ නේ. එතකොට ලංකාවේ මින්නේරි ව්‍යාපාරය මං කියන්නේ රාජාංගනයට පරණ ඒවා. ඒ වගේ මුලින්ම හඳුන්වා දෙන්නේ IR8 V වර්ගය. එතකොට ඒක මහා පරිමාණ වතු කරන්නනේ. එතකොට වත්තක් ඒ කියන්නේ මහා පරිමාණ ගොවිපලක් විදිහට දැන් IR8 යූරියා කිලෝ 40ක් එක තමයි මේ ගොවිපලවල පටන් ගන්න. එතකොට ඔබ කිව්වා වගේම ඔව් නාගරික ප්‍රජාව නෙවෙයි ආහාර නිෂ්පාදකයෝනේ මේගොල්ලෝ. රටට කන්න දෙන්න මේ ඉඩම්. එතකොට අපේ ඉඩම් භාවිතය බැලුවොත් අපේ ග්‍රාමීය ඉඩම් භාවිතේ වැඩි ප්‍රමාණයක් අපි වෙන් කරලා තියෙන්නේ කෘෂිකර්මාන්තය සඳහා. හැබැයි ඒකේ භාවිතය සඳහා තියෙන ඒ කියන්නේ විවිධත්වය ගොඩනගා ගැනීමට අපිට බැරි වෙලා තියෙනවා. ඒකට මොකද කෘෂිකර්මය සඳහා ව්‍යාපෘතියක් අපිට නැහැ. අපි තාමත් හිතන් ඉන්නවා මේ කියන අපි තේ වගා කරා වගේ වී වගා කරන්න ඕන, කෙසෙල් වගා කරන්න ඕන, උක් වගා කරන්න ඕන. ඒ ප්‍රොජෙක්ට් එක තමයි අපේ ඔළුවේ තියෙන්නේ. රජයක් විදියට දැන් උනත් රජය හිතන්නේ මහා පරිමාණයෙන් කරොත් තමයි මේ රජයට තියෙන ලොකුම පිසු කාරණාවක් තමයි ආයෝජනය කියන එක. ඔක්කොම ආයෝජන මත. එතකොට දැන් පැහැදිලිවම පේන එකක් තමයි ඒගොල්ලෝ කියන එකක් මේ කුඩා පරිමාණ වතු වල තියෙන පොල් රට යවන්න ගණනය කරන්නේ නැහැ. ඒව පරිභෝජනයේනේ. එතකොට එහෙම කරලා බෑ රටේ ආර්ථිකය හදන්න නම් ඒකට මේ කියන විදිහේ විශාල සමාගම් වලට අපි යන්න ඕන. එතකොට ඔබ කිව්වා වගේම ඔව් රටට කන්න දෙන්න පුළුවන්. මොකද දැනටමත් ලංකාවේ අපි ආහාර ස්වෛරීභාවය අපිට නැහැනේ. අපිනේ ආහාර සුරක්ෂිතභාවය. ලංකාවේ වැඩිම අපේ ලැබෙන ආදායමෙන් වැඩිම ප්‍රමාණයක් අපි වියදම් කරන්නේ තෙල් වලට සහ ආහාර වලට. ඒක පිළිගන්න බෑනේ. ලංකාව කෘෂිකාර්මික රටකි අපි ඉපදිච්ච දවස් ඉඳන් මේ වෙනකන්. හැබැයි තියෙන ප්‍රශ්නය අපිට කන්න දෙන්න ගියාම හාල් ටික, බිත්තර ටික, පරිප්පු ටික, සීනි ටික, නේ? කිරි ටික අපේ ප්‍රධාන දේවල් ටික එන්නේ එළියෙන්. අපේ ඔය ලැබෙන ආයෝජන වලින් ලැබෙන ඩොලර් වලින් වැඩි ප්‍රමාණයක් අපි වෙන් කරන්නේ නැවත ආහාර සපයා ගැනීමට. හැබැයි අපේ භූමියෙන් වැඩි ප්‍රමාණයක් අපි වෙන් කරලා තියෙනවා ඔය කියන ආයෝජන වලට ඩොලර් හදන්න වෙන් කරන්න. ඒක තමයි මේ උත්සාහය. හැබැයි දැන් අර කියනකොට දැන් අපි කතාව පටන් ගත්තේ මේ ඉඩම් කියන තැනින්. ඒක ඇදිලා ගියා කෘෂිකර්මයේ පැත්තට. හැබැයි දැන් අර
ඔබ කියපු විදිහට ඒක වෙනස් වෙන් කරන්නම බෑ. මේක එකිනෙක දැඩිව එකට බැඳිලා තියෙන කාරණයක්. දැන් මේ විදිහට ඉඩම් අයිතිය යම් විදිහකට දුන්නොත් හිමිකම වෙන්න පුළුවන්. ලෝක බැංකුව කාලාන්තරයක් තිස්සේ කියපු අදහසක් තිබ්බා. ඒක යම් විදිහකට ක්‍රියාත්මක වෙමින් තියෙනවා දැන්. එතකොට මේකෙදි වෙන්නේ ඇත්තටම ඉඩම් අයිතිය දෙනවට වඩා ඉඩම් අයිතිය නැති වෙන්න මාර්ගයක් කැපීමක් නේද? අනිවාර්යයෙන්ම මේ කරන්නේ ඉඩම් නැති කිරීම. ඒ කියන්නේ දැනට ලංකාවේ ලෝකයේ මේ ඇත්තම ලංකාව යම් තාක් දුරකට ඉදිරි පියවරක් තියෙනවා මේ මිනිස්සුන්ට යම්කිසි ආකාරයක ඉඩම් තිබීම සම්බන්ධව. හැබැයි මේ හිමිකම ඇතුලේ සම්පූර්ණයෙන්ම සිද්ධ වෙන්නේ මිනිස්සුන්ට දැනට තියෙන යම් තාක් දුරකට ජීවත් වීමේ අයිතිය තහවුරු කරන්නා වූ භූමියට ඇති අයිතිය අහිමි කිරීම. අපි දන්නවා අලුත් කොලනිවල මේ කියන ගැටුම සමාජීය රටාවන් වෙනස් වීම බලපෑවා. හැබැයි තව දුරටත් ඉඩම හිමිකම ඇතුලේ අහිමි වෙනකොට අපිට හැදෙන්නේ සම්පූර්ණම ඉඩම් අහිමි ජනතාවක්. විශේෂයෙන්ම ගොවි ජනපදවල මිනිස්සු දැනටමත් තරුණ පරපුර මේවයින් ජීවත් වෙන්න බැහැ. මොකද අපි ඒක භෝග වගාවට යටත් වෙලා තියෙන්නේ ණය ගැතිභාවය ඉතාම ඉහළයි. ඒක හින්දා අපි දන්නවා අපි වගේ තුන්වෙනි පරම්පරාව ගම්වල නැහැ. තව දුරටත් ඉන්න 70%ක් විතර වෙන වැඩිහිටි ප්‍රජාව තමයි කෘෂිකර්මය තුල ඉන්නේ. ඒතර මේ මිනිස්සුන්ගේ ඉඩම් අයිතිය අහිමි වුණා කියන්නේ තමන්ගේ තාත්තා ණය නම් ඉඩම විකුණුවම නගරේ ඉන්න පුතාට නැවත වතාවක් ගම දිහා හැරිලා බලන්න වෙන්නෙම නැහැ. ඒතකොට නගරේ අර කියන අපි දන්නවා නාගරික පැල්පත්වල තමයි අපි මේ කියන ලාභ ශ්‍රමය. මොකද අධ්‍යාපනය විවිධාකාරයි. ඒක ඇතුලේ ගොවි පුතාට සිද්ධ වෙලා ගොවි පුතාට දුවට තරුපුරට සිද්ධ වෙලා තියෙන ශ්‍රමය මූලික වුණු රැකියාවක් සඳහා නාගරික වටපිටාවට එන්න සිද්ධ වෙන එක ඊටාම කුඩා බිමක ජීවත් වෙන්න තියෙන කාරණාව දක්වා දිගු වෙනවා තවදුරටත්. මොකද අනිවාර්යයෙන්ම මිනිස්සුන්ට අයින් වෙන්න වෙනවා. පැහැදිලිවම. මොකද ඒගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක ඒක. හැබැයි අයින් වෙන්න වෙනවා කියනකොට දැන් අපි කලින්ම උපකල්පනයක් කරනවානේ මේගොල්ලන්ට මේ ගොවිතැනය ඉඩම හම්බුනාට පස්සේ මේ ගොවිතැනේ මේ ඉඩම සාර්ථක වෙන්න බැරි වෙනවා. මේගොල්ලෝ ණය වෙලා ඉන්නේ. මේගොල්ලන්ට ඒකේ ඒ ආදායම ජීවිතේ ගොඩනගා ගන්න බැරි නිසා අනිවාර්යෙන් ඉඩම විකුණන්නම සිද්ධ වෙනවා. එතකොට ඇත්තටම එහෙම වෙන තත්වයකද ගොවියා මේ වෙනකොට ඉන්නේ? ඉඩම් හම්බ වෙන ගොවියා. අනිවාර්යයෙන්ම. මොකද දැන් මම ජීවත් වෙන ගම ඇතුලේ මගේ අහල පහල ගෙවල් වල දැනටමත් අල්ලපු ගෙදර මිනිස්සයා ඒ මිනිසයාට දරුවෝ දෙන්නෙක් ඉන්නවා. හැබැයි යාගේ කුඹුර මේ වෙනකොට උගස් තියලා තියෙන්නේ ලක්ෂ 2කට. එතකොට මේ මිනිසයාට ওই කඩදාසිය ලැබිච්ච ගමන් ඒක නිත්‍යානුකූලව අර උගස් තියපු මිනිස්සු ලක්ෂ 2කට කුඹුර දීලා ඉවරයි. එතකොට පැහැදිලිවම එයාට ඉතුරු ටිකත් විකුණන්න වෙනවා ජීවත් වීමට. Tamanට දැනට තියෙන අක්කර භාගයේ ගේ හදාගෙන තියෙන කොටස විකිණීමට සිද්ධ වෙනවා. මම හිතන්නේ මේක ඉතාම පැහැදිලි අපිට නැෂනල් මොකද ජාතික බෞද්ධික සැලැස්ම බැලුවොත් ලංකාවේ ප්‍රධාන නගර 6කට අපි ජනතාව සංකේන්ද්‍රණය කරන්න පැහැදිලිව මේගොල්ලෝ මැප් කරලා ඉවරයි. 2030 වෙනකොට මම කියන්නේ ඒක 2050 වෙනකන් දික් කරා 2050 වෙනකොට කොළඹ මෙගා සිටි එකේ මෙට්‍රොපොලිටන් එකේ ජනගහනය මෙන්න මෙච්චරයි කියලා ඒගොල්ලෝ කියලා තියෙන්නේ. අලුතෙන් වෙන කොහෙන්වත් ගියේ නැහැ. කිලිනොච්චිය ත්‍රිකුණාමලය හම්බන්තොට කොළඹ ගාල්ල කුඩා නගරයක් විතර මේක තැන්වලට ගේන ජනගහනය ඒගොල්ලෝ තීන්දුව කරලා ඉවරයි. මේක අපිට පෙවුනට ඉඩම් හිමිකම කිව්වට මේක දිග ව්‍යාපෘතියක්. අර දැන් ඔයා කිව්වා දැන් අර කාලගුණික ප්‍රශ්නත් තියෙනවා. දැන් දේශගුණික විපර්යාස වෙනවා කියලා අපිට පේන්න පටන් අර ඉන්න බැරි රස්න තියෙනවා. දැන් වර්ෂාව පොඩ්ඩක් වැහුණාම මහා ගම් වතුර එනවා. නාය යාම් යනවා. මිනිස්සු කියන කවදාවත් වෙච්ච දේවල් නෙමෙයි මේ වෙන්නේ කියලා. දැන් අපිට ගිය දෙසැම්බර් වලත් ඒකත් දකින්න සිද්ධ වුණා. දැන් අපි ගත්තොත් නගරයට එනවා විශාල වශයෙන් ගොවිතැන අසාර්ථක වීම නිසා බැලුවොත් අපි ගත්තොත් නිදහස් වෙළඳ කලාප ගත්තොත් ගොඩ දෙනෙක් ඇවිල්ලා තියෙන ඒගොල්ලන්ට ගොවිතැන කරගන්න බැරි වෙලා. සමහරවිට ඉඩම් තාම තියෙනවා විකුණ ගන්න බැරි නිසා. ඉතුරු වෙලා තියෙනවා. හැබැයි ඉඩමෙන් ජීවත් වෙන්න බැරුව කොළඹට එන්න හරිය නගරවලට එන්න සිද්ධ වෙලා තියෙනවා. නැත්තම් මැද පෙරදිග යන්න වෙලා තියෙනවා. ඇත්තටම දැන් ඉඩම අයිතිය ලැබුණා කියමු. මේක නොවිකුණා මේකෙන් කෘෂිකර්මය හරි කළා සාර්ථක ජීවිතයක් ගොඩනගා ගන්න පුළුවන් නම් විකුණන්න වෙන්නේ නැහැනේ.
එහෙම කරගන්න මේ පොඩි ඉඩම් වල පුළුවන්ද ඇත්තට? පුළුවන් නම් මොකද මාර්ගය? අනිවාර්යයෙන්ම මං හිතන්නේ මේක තමයි මේ වෙලාවේ තියෙන ගෝලීය සාකච්ඡාව. තවදුරටත් කෘෂි කර්මාන්තය වළංගුද? ආහාර නිෂ්පාදනයේ යෙදෙන්නේ 70%ක් ගොවීන් නම් විශේෂයෙන්ම මේ භාවිතයන් ඇතුලේ මම ඒක හැමතිස්සෙම උත්සාහ කරන්නේ ගොවීන් විතරක් නෙවෙයි. එඬේරුන් වෙන්න පුළුවන්, ඊළඟට ආදිවාසීන් වෙන්න පුළුවන්, දීවරයන් වෙන්න පුළුවන්. මේ හැමෝගෙම දීවරයන්ගේ දැනටමත් අපි හිමිකම ඇතුලේ කතා කරාට ජනපදවල තියෙන ඉඩම් අයිතිය ගැන මේ වෙනකොට දීවරයන්ව සංචාරක ව්‍යාපාරය නාමයෙන් සුනාමියේ නාමයෙන් මේ වෙනකොට එළියට දාලා ඉවරයි. සුනාමියෙන් සෑහෙන පිරිසක් අවතැන් වුණා. මිනිසුන්ට තමන්ගේ ඉඩම, තමන්ගේ තොටුපළ, තමන්ගේ මාළු වාඩිය දාලා යන්න සිද්ධ වුණා. මේත් අත්පත් කරගෙන. එතකොට ස්වභාවික ව්‍යසන මේ ඉඩම් හිමිකම, ඒ කියන්නේ මිනිස්සුන්ගේ ඉඩමට ඇති අයිතිය අහිමි කිරීමට බලපත්‍රවල බලපානවා. මේ වෙලාවේ දිත්වා ආපු වෙලාවේ දැන් ගොවි ජනපදවල හිමිකම ලැබිච්ච ගමන් මිනිස්සු කියනවා තව දුරටත් මට මේ ගම් වතුරට යට වෙච්ච කුඹුරේ දැන් අපේ ගමේ යට වෙච්ච ඕනම මිනිස්සෙක් ඔප්පුව ලැබුණා නම් හෙට කරන්නේ ආයෙනම් ගම් වතුරක් යනකම් මට ඉන්න බෑ මම මේක දීලා යනවා දැන් දීලා යනවා එතනට ඇවිල්ලා තියෙනවා. අපි දන්නවා සුනාමි වෙලාවේ අපිට තියෙන අත්දැකීම තමයි මිනිස්සු බය වුණා ආපහු තමන්ගේ ඉඩමට යන්න. හැබැයි ඒ මිනිස්සුන්ට මීටර් 100 ගෙනල්ලා නීතියක් ගෙනාවා. ඒ මිනිස්සුන්ව ගෙනහිල්ලා අලුත් තැන්වල පදිංචි කරා. පර්චස් 20ක් තියෙන මිනිස්සු ඒ මිනිස්සු දන්න එකම ජීවිතේ දීවර රස්සාව විතරයි. ඒක අහිමි වුණා. දෙත්ත වලින් ඉතාම පැහැදිලිව මේ ප්‍රොජෙක්ට් එක අසන කියන්නේ ස්වභාවික ව්‍යසනය ධනවාදයේ විසින් ඔවුන්ට ඕන තැන්වලට නැඹුරු කරමින් පවතිනවා. සුනාමි ගැන කතා කරපු හින්දා මේ සුනාමියේදී මිනිසුන්ගේ මීටර් 100ක් පස්සට කළාට හෝටල් එතෙන්ට ආවා. ඒ දෙවෙනි සුනාමිය තමයි ඊයේ මිනිසුන්ට මුණ දෙන්නේ. ඒකින්ද ස්වභාවික ව්‍යසනයන් ඇතුලේ මේ ඉඩම් භාවිතය, සම්පත් භාවිතය ධනවාදයේ විසින් දැහැගමිනිමින් තියෙනවා. එතකොට මේ වගේ හිමිකම කියන්නේ පෞද්ගලික ඉඩමේ අයිතිය දීපු ගමන් මිනිසුන්ට මේ වගේ තත්ත්වයන් එන ඕනම මොහොතක මිනිස්සු මේ හැර යාමට නතු වෙනවා. මිනිසුන්ට සිද්ධ වෙනවා. මිනිස්සු ස්වභාවිකවම හිතන්න පටන් ගන්නවා තවදුරටත් මට මේ ගොවිතැන කරලා දියුණු වෙන්න බෑ, ජීවත් වෙන්න බෑ, මට යන්නම වෙනවා කියලා. මේක ධනවාදයේ විසින් නිර්මාණය කරපු ව්‍යසනයක් ඇතුලේ ධනවාදයේ ප්‍රතිලාභ ලබා ගන්න වැඩක් තමයි අපිට පැහැදිලිවම පේන්නේ. එතකොට හිමිකම මේ සියලු ක්‍රියාවලීන් වලට ජාතික භෞතික සැලැස්මට ස්වභාවික ව්‍යසනයන්ට එතකොට අපිට යුද්ධය ඇතුලේ අපි දන්නවා අවුරුදු 30ක සිවිල් යුද්ධය ඇතුලේ තාමත් අපිට ඉඩම් ටික නිදහස් කරගන්න බැරි වෙලා තියෙනවා. මේ සියලු දේවල් වලට ලොකු වාසියක් තමයි මේ වගේ පෞද්ගලික ඉඩමක කඩදාසියක් ලබා දෙන එක. අනිත් පැත්තට මේකේ තව ප්‍රශ්නයක් තියෙනවා නේද? දැන් ඔය කියන විදිහට ලංකාවේ මේ ඉඩම් ලැබීම නිසාම ඉඩම් අහිමි වෙච්ච විශාල ප්‍රමාණයක් ජනතාවක් නිර්මාණය වෙන්න පුළුවන් නේ. හැබැයි ලංකාවේ කැරලි දෙකක් තිබ්බ 71 89. මේ කැරලි ගැන කතා කරනකොටත් කියන එකක් තමයි මේ ඉඩම් නැතිකම. ඉඩම් අහිමි වෙච්ච තරුණ පරම්පරාවේ පවුල්වල තරුණ පරම්පරාව තමයි මේ කැරලි ගැහුවේ කියලා නිතර කියවෙන කාරණයක්. ඉතින් දැන් වර්තමානයේ බලයටපත් වෙලා තියෙන කැරලි දෙකටම නායකත්වය දුන්න පක්ෂය. ඉතින් එතකොට යම් විදිහකට මේ කාරණේ පිළිබඳ වඩා ගැඹුරු අවබෝධයක් ඔවුන්ට තියෙන්න පුළුවන් නේ. මේ ඉඩම් නැතිවීම කොයිතරම් සංකීර්ණ සමාජ ගැටලු නිර්මාණය කරනවද? ඔවුන් ඒකේ ඔවුන්ගේ මූලයේ ඒක තියෙනවා. එතකොට ඔවුන් විසින් හිමිකම් වගේ එකක් ක්‍රියාත්මක කිරීම ඔබ දකින්නේ කොහොමද? ඒක තමයි උබතු කෝටිකේ මේක ඇතුලේ තියෙන වාමාංශික කියා ගන්න රජයක්. මම හිතන්නේ චේ ගුවෙරාට වඳින මම හිතන්නේ මම කැමති මේ වචනේකින් වඳින. නමුත් ඒ භාවිතේ නැති ඒ ගැටුම දැන් කියුබාවේදී පළවෙනි 65 විප්ලවයෙන් පස්සේ ඒගොල්ලෝ පාවිච්චි කරන හොඳම ක්‍රමය තමයි ඉඩම් ප්‍රතිසංස්කරණය. ඒ කියන්නේ මිනිස්සු අතරට යන්න විප්ලවයේ සැබෑ විප්ලවයකට යන්න නම් ඉඩම් ප්‍රතිසංස්කරණ වලට යන්න වෙනවා. එතකොට ලතින් ඇමරිකාව පුරා වාමාංශික බලවේගයන් ඇතුලේ ගොඩනගෙන එකක් තමයි ඉඩමක හිමිකම ජනතාවට ලබා දීම. එතකොට 71 80ට කැරලි දෙක ඇතුලේම අපි දන්නවා ග්‍රාමීය තරුණයන් තමයි මේකට එන්නේ. මොකද ලංකාවේ තිබිච්ච ආර්ථික ප්‍රවාහයට ඔවුන්ට ප්‍රවේශ වෙන්න තියෙන බැරිකම හින්දා. එතකොට අපි ඉගෙන ගත්තාද පාඩමක් අපි චේගුවාරයට වඳින ගමන් අපි ඉගෙනගෙන තියෙනවද පාඩමක් මේ ඉඩම් ප්‍රතිසංස්කරණ ගැන. විශේෂයෙන්ම කියුබාව වගේ රටක මිනිස්සුන්ට ඉඩම් හිමිකම ඇතුලේ තමයි ඔවුන්ගේ ජීවිතයේ ආර්ථිකය තහවුරු කරන්නේ. සමාජීය ක්‍රමවේදයන් ගොඩනගන්නේ. අපි පැහැදිලිවම දකින එකක් තමයි මේ ඉඩම කියන්නේ. මම හිතන්නේ සෝවියට් යුනියන් එක කඩා වැටෙන මොහොතේ ඒගොල්ලෝ ඇත්තටම ඉඩම් ප්‍රතිසංස්කරණ කරා ලංකාවේ වගේම තමයි.
ඉඩම් ප්‍රතිසංස්කරණ තිබ්බා. හැබැයි කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ තිබුණේ නැහැ. ඒගොල්ලොත් සාම්ප්‍රදායික විදියට කුඩා ඉඩම්වල උක්වැව්වා. ඒගොල්ලෝ අපනයනය මූලික කරගෙන හිටියා. රුසියාවට සීනි සපයන එක තමයි ප්‍රධාන රාජකාරිය වුණේ. හැබැයි සෝවියට් බිඳවැටීමත් එක්ක ඒගොල්ලෝ තේරුම් ගත්තා තව දුරටත් කුඩා ඉඩම් වලින් මේ කියන මහා පරිමාණ සීනි නිෂ්පාදනයෙන් අපිට දුවන්න බෑ. එහෙනම් අපේ මූලික තැන දෙන්න ඕන අභ්‍යන්තර ආහාර නිෂ්පාදන ක්‍රියාවලියට යොමු වෙන එක. ඒක හින්දා තමයි ඒගොල්ලෝ පරිසර විද්‍යාත්මක ගොවිතැන ඇග්‍රෝ ඉකොලොජි කියන සංකල්පයට ආවේ. ඒකයි මම කියන්නේ ලංකාවේ ඉඩම් තිබ්බට ඉඩම් භාවිතය පිළිබඳව ගැටලුවක් තියෙනවා. ආහාර නිෂ්පාදන ක්‍රියාවලියට කොච්චර දායක වෙනවද මේ කියන ඉඩම් බෙදීම ඇතුලේ. මොකද පැහැදිලිවම ලංකාවේ ඉඩම් ප්‍රතිසංස්කරණ ඇතුලේ හරිත විප්ලවයේ ප්‍රධාන රාජකාරියක් කරලා තියෙනවා. මම මුලිනුත් මතු කරා වගේ මෙන්න මේක ඇතුලේ අපි ඒක හරියට තේරුම් නොගත්තොත් ඒ කියන්නේ ඵලදායීතාවයේ මේ ඉඩම කියන එක ඇතුලේ ගොඩනගන්න බැරි වුණොත් මිනිස්සු අනිවාර්යයෙන්ම ඉඩමෙන් ඉවත් වෙනවා. අපිට පැහැදිලිවම තර්ක කරන්න වෙනවා ඉඩම කියන එක සහ කෘෂිකර්මය නැත්නම් ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය දීවරයන්ට තමන්ගේ වැවට යන්න තියෙන පොදු පහසුකම අපි දන්නවනේ ඒක පොදු භාවිතයක් වැව කියන එක. හැබැයි වැවේ රක්ෂිතයට යටත් කළා මිනිස්සුන්ට ඒකේ තියෙන භාවිතය අයිති අහිමි කරොත් ඒක ගැටුමක්. ඒක ඇතුලේ මිනිස්සුන්ට තමන්ගේ ජීවිකාව නැත්නම් ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය සිදු කරන්න බැරි වුණොත් අපිට එතනින් ඉවත් වෙන්න සිද්ධ වුණොත් අපිට තව දුරටත් පවතින්න බෑ. මම හිතන්නේ මේ හිමිකම ඇතුලේ අපි බොහොම සරලව දැක්කට ඔප්පුවක් දුන්නම ප්‍රශ්න විසඳනවා කියලා ඊට වඩා සංකීර්ණ ප්‍රශ්න ගණනාවක් මේක ඇතුලේ මතුවෙන්න තියෙනවා. සහ දැන් හිමිකම වගේම දැන් හිමිකම විසින් අපි කතා කළා ඉඩම් අයිතිය දෙනව සහ ඒක අහිමි කිරීමේ තත්ත්වයනුත් නිර්මාණය වෙලා තියෙන තැනක ඉඩම් අයිතියක් දෙනවා. ඒ වගේම අපි දන්නවා ඉඩම් අයිතියක් කවදාවත් නොතිබුණු විශාල ප්‍රමාණයක් ජනගහනයක් ඉන්නවා ලංකාවේ. දැන් ඔවුන්ටත් අපි ඉඩම් අයිතිය ලබා දෙනවා නම් කොහෙද ඉඩම් තියෙන්නේ? ඇත්තටම අපිට එහෙම දෙන්න ඉඩම් තියෙනවද? දැන් අපි කියමු විකුණන්න හරි ඉඩම් දෙන්න අවශ්‍ය වෙයි කියලා අපි උපකල්පනය කළොත් ජනතාවට අපි හැම මිනිහෙකුටම බිම්මගලක අයිතියක් අවශ්‍යයි කියලා කිව්වොත් එහෙම දෙන්න මේ පොඩි රටේ ඉඩම් තියනවද එච්චර? මගේ දැනුම අනුව නම් මං හිතනවා එහෙම කරන්න පුළුවන් කියලා. මොකද ඉඩම් භාවිතය පිළිබඳව අපිට නිවැරදි සැලැස්මක් නැහැ. විශේෂයෙන්ම මලයක ප්‍රජාව ගැන හිතුවොත් ප්ලාන්ටේෂන් සෙක්ටර් එක ලොකු ඉඩම්. ඒ කියන්නේ මේ වතු සමාගම් ටික බලහත්කාරයෙන් අල්ලන් ඉන්න අපි නොදන්නා. දැන් ඇත්තටම ලිඛිතව ලේඛනගතවල නැති ඉඩම් ප්‍රමාණයක් ඔවුන් අත්පත් කරගෙන ඉන්න අපි දන්නේ නැහැ උන් කොච්චර බදු ගෙවනවද කොච්චර ඉඩම් ඇත්තටම උන්ට අයිතිද කියලා. මේක ඇතුලේ මලයක ප්‍රජාව ගැන හිතුවොත් සෑහෙන ඉඩම් ප්‍රමාණයක් ඉන්න ජනගහනය ගැන හිතුවොත් ඔවුන්ට ඉඩම් ලබා දුන්නොත් විශේෂයෙන්ම අපි යෝජනා කරන එක තමයි මේ කියන පරිසර විද්‍යාත්මක ගොවිතැන ඇතුලේ අපි කියන ඔය තේ වගාවේ තනි භෝග වගාවෙන් විනාශ වුණු පරිසරයන් හදාගෙන අපි අර යෝජනා කරන ලංකාවේ තිබිච්ච කැන්ඩියන් ගාඩන් කියන එක. ඒ කියන්නේ නුවර ගෙවත්ත කියන ආකාරයේ ව්‍යුහයන් තුල මිනිසුන්ට ආහාර සොයරීභාවය තහවුරු කරන්න පුළුවන් ඉඩම් අයිතියක් විශේෂයෙන්ම මලයක ප්‍රජාවට ලබා දෙන්න පුළුවන්. මොකද ඒ ඉන්න ප්‍රජාවන් මම හිතන්නේ ඒ ඉඩම් ප්‍රමාණවත්. ඒ වගේම තමයි ආදිවාසීන්ගේ ප්‍රශ්නේ මම තාමත් හැමතිස්සෙම හිතනවා ලංකාවේ මේක හරියට ඇඩ්‍රස් වෙනවද කියලා. මොකද ආදිවාසීන් කියන්නේ නිතරම තමන්ගේ භූමිය අර කඩදාසියකින් අත්පත් කරගන්න මිනිස්සු නෙවෙයි. මිනිසුන්ට තියෙන භාවිතය පිළිබඳ අවිතියක්. එතකොට ආදිවාසීන්ට හැකියාව තියෙනවද ඔවුන්ට ඔවුන්ගේ සංස්කෘතියට ඔවුන්ගේ ජීවන විලාශයට ගැලපෙන්නා වූ ඉඩම් භාවිතයක් ලැබෙන්න. මොකද බොහෝ තැන්වල මේ වෙනකොට වැඩියෙන්ම ඔවුන්ව නොසලකා හරිමින් ගල්ඔය ව්‍යාපාරය ඇතුලේ නිල්ගල රක්ෂිතයෙන් පන්නලා දාලා දැන් රතුගල පදිංචි කරලා තියෙනවා. එතකොට මේ වගේ කාරණා අපිට පැහැදිලිවම මේ ඉඩම් හිමිකම මිනිසුන්ට භාවිතයට ඇති ඉඩම් අයිතිය විදිහට සැලකුවොත් මං හිතන්නේ ලංකාවේ ඉඩම් ප්‍රමාණවත්. දැන් ඔබ කිව්වා වගේම විශේෂයෙන්ම මේ කම්කරු ප්‍රජාව වෙන්නේ නාගරික කම්කරු ප්‍රජාවන් වෙන්නෙම ඉතා විශාල ප්‍රමාණයක් ග්‍රාමීය ගොවීන්ගේ දරුවන්. මම හිතන්නේ අපි කලාපේ බැලුවොත් කලාපේ 90%කට වඩා ඉන්නේ එහෙම ආව මිනිස්සු. ඒකට නැවත මේගොල්ලෝ කොහොමද මේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුලේ තමන්ගේ භූමිය තුල ඉඩම නෙවෙයි භූමිය තුල ස්වාධීන කරන්නේ සහ ඒ තීන්දුව తీරන ගැනීමේ ක්‍රියාවලියට උන් එකතු කරගන්නේ කොහොමද කියන එක අපිට හිතන්න වෙනවා. මම හිතන්නේ ඒක කරොත් ලංකාවට සෑහෙන ඉස්සරහට යන්නත් පුළුවන්. දැන් ඔබ කියන ගොවිතැන ගැන බැලුවොත් ඉඩම් භාවිතය ගැන සහ ගොවිතැන බැලුවොත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ කියන්නේ අපි අතීතයට යමුද? එහෙමත් නැත්නම්
එතකොට ඒ ගොවිතැන්ට අදාළව ගොඩ දෙනකොට මැවෙන චිත්‍රයක් තියෙනවා. අර අමුඩයක් ගහලා දැල්ල කරේ තියාගත්ත ගොවියා. කියන්නේ පැරණි ගොවියා. සමහරවිට ඔය විශේෂයෙන්ම ලංකාවේ ජාතිවාදීනෙම නිතර කියන එක ඔය මනෝරාජික අදහසක් කියනවා රොමැන්ටික් අදහසක් අපි අතීතයට යමු. ඔය ගොවිතැන බොහෝ විට ජාතිවාදීනුත් මේවත් එක හිට ගන්නවා සමහර වෙලාවට. ඉතින් ලේසියෙන්. එතකොට ඇත්තටම අපි මේ යෝජනා කරන්නේ එවැනි එකක්ද නැත්නම් අපි දන්නවා අපේ කෘෂි කර්මාන්තය නවීකරණය වෙන්න ඕනේ. එතකොට ඒ නවීකරණයක් නැති එකක්ද අතීතයට යamak යෝජනා කරන්නේ නැත්නම් වෙනස් අලුත් එකක්ද මේ කියන ගොවියා සහ ගොවිතැන ඔබ කියන එක? මම හිතන්නේ කෘෂිකර්මය කියන්නේ ඉතිහාසයක් නෙවෙයි. ඒ කියන්නේ එක වර්තමානයත් එක්ක බැඳුණු ජීවත් වීමේ රටාවක් වෙලා තියෙනවා. එතකොට මේක මනෝරාජික නැහැ. ඇත්තටම උදාහරණ තියෙනවා ලෝකේ පුරා. විශේෂයෙන්ම අපි දැන් හොඳටම දන්නවනේ මේ වෙලාවේ ඉතා උග්‍ර ප්‍රශ්නයක කියුබාවේ ඉන්නවා විදුලිය සපයා ගන්න. හැබැයි මන්ද පෝෂණය කියන එක උන්ට කතා කරන්නවත් ඕනේ නැති දෙයක්. ඉන්දියාව මේ වෙනකොට සැහෙන සාර්ථක ඉන්දියාව කියන්නේ ඉතාම දරිද්‍රතාවයෙන් පෙළෙන සමහර ප්‍රාන්ත මේක උත්සාහ කරමින්. ඒකට මේක මනෝරාජික අදහසක් නෙවෙයි පැහැදිලිවම මේක කරන්න පුළුවන්. ඒකයි මම හැමතිස්සෙම තහවුරු කරන්න උත්සාහ කරන්නේ මේ ස්වභාවික සම්පත් වල අයිතිය කවුද තහවුරු කරගෙන තියෙන්නේ. ඒතකොට ඉඩම කියන එක පැහැදිලිවම බලය අත්පත් කර ගැනීමේ ක්‍රියාවලියත් එක්ක පැහැදිලිවම බැඳලා තියෙනවා. ඒතකොට බිම අයිති කරගන්න නැත්නම් ස්වභාවික සම්පත් අයිති කරගන්න ලෝකේ පාලනය කරනවා. විශේෂයෙන්ම සූරාකෑම යටතට පැහැදිලිවම බලය රැඳා පවතින්නේ මේ කියන භූමිය මත. අපි දන්නවා මේ වෙලාවේ ලෝක යුද්ධ වෙනවා, මිනිසුන්ව පන්නලා දානවා, මේ ඔක්කොම වෙන්නේ. අපි පැහැදිලිවම දන්නවනේ මේවා සම්පත් වල කියලා වෙනිසියුලාව තෙල් හින්දා. ඉරානය මේක මේ වෙලාවේ දුවන්නේ සම්පත් මූලික වෙච්ච එකක්නේ. ඒතකොට මේක ඇතුලේ පැහැදිලිවම ලංකාව වගේ රටකට අපි දන්නවා ඉඩම කියන එකේ තියෙනවා බැඳීමක් ලොකු. ඒ කියන්නේ අපි පැහැදිලිවම කිව්වොත් මේ භූමිය කියන්නේ නිකම්ම නිකන් ඉඩම් කැලලක් නෙවෙයි. ඒක ඇතුලේ තියෙනවා අපිට වාරි මාර්ගات එක්ක වැවත් එක්ක මේ බැඳිච්ච අපේ මේ එක වනාන්තරات එක්ක මේක බොහොම ලොකු පද්ධතියක්. මේකට උත්තර හොයන්න නම් අනිවාර්යයෙන්ම මේ කියන්නා වූ ගොවිතැන් ක්‍රමය වෙනස් විය යුතුයි. ඒ සඳහා පැහැදිලිවම අපිට උත්තර තියෙනවා. ඒක කරන්න පුළුවන්. ඒක මනෝරාජික අදහසක් නෙවෙයි. ඒක අතීතයට යෑමක් නෙවෙයි. ඒක අනාගතයට මේ තියෙන ප්‍රශ්න වලට උත්තරයක් හොයන්න තියෙන හොඳම විසඳුම බවට පත් වෙනවා. අනිත් එක මම හිතන එකක් තමයි දැන් ඔය කියන ඔය අනාගතවාදී අතීතෙ නෙමෙයි අපි යන්නේ අනාගතයට යන්නේ. තිබ්බ එකක් නෙමෙයි අලුත් දෙයක් මේ යෝජනා කරන්නේ කියලා කියනකොට ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේ වෙනස්කම මේ නවීකරණයත් එක්ක වෙන්න තියෙන එක තමයි අහනවා පොඩි ගොවීන්ට පුළුවන්ද මේවට අවශ්‍ය ආයෝජනය කරගන්න. යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරගන්න. ඔතන එන ප්‍රශ්න තමයි හිතන්නේ මේව අයිතිය තියෙන කාටද කියන එක. දැන් අයිතිය තියෙන මහා පරිමාණ සමාගම් වල. ඒකට තමයි කියන්නේ ඒවා පුළුවන් ඒගොල්ලන්ට විතරයි. පොඩි ගොවියට බෑ. හැබැයි අයිතිය සාමූහිකත්වයට ගියොත් සාමූහික අයිතීන් තියෙන්න පුළුවන් නේ මං හිතන්නේ. එවැනි විකල්ප ලෝකේ සංවිධානය වෙලා තියෙනවා උත්සාහ කරමින් තියෙනවා. ඒ වගේ නැත්නම් අපි පොඩ්ඩක් කතා කරමුද කොහොමද ගොවිබිම් සාමූහිකව පාලනය කරන්නේ? දැන් වර්තමාන රජයේ මැතිවරණ පොරොන්දු වල පවා තිබුණා ගොවි සමාගම් නිර්මාණය කරන්න. කියන්නේ කුඩා ඒකක වලට උන්ට කොටස් අයිතියක් හරි එවැනි යමක් යටතේ මහා පරිමාණ වගාබිම් කළමනාකරණය කරන්න පොදු අයිතිය යටතේ. එවැනි උත්සාහයන් එවැනි උදාහරණ අපිට ලෝක පරිමාණයෙන් තියෙනවාද එහෙම? ඔව් මං හිතන්නේ ලංකාවේ දැනට මේ රජයේ යෝජනා කරලා තියෙන ගොවි සමාගම් ගැන මට තියෙනවා ගැටලු සහගත තත්ත්වයක්. නමුත් ලෝකේ පුරාපත ගොවි සමාගම් ඒගොල්ලෝ යෝජනා කරන්නේ ඒක බෝක වගාවත් එක්ක ගියපු ගොවි සමාගම්. මොකද මට එහෙම අත්දැකීමක් සාකච්ඡාවක් එක්ක යොමු වෙන්න. නමුත් ගෝලීය වශයෙන් බැලුවොත් ඉඩම් අහිමි මිනිස්සු මේ වගේ විශාල සමාගම් වලට අත්පත් වෙලා තියෙන ඉඩම් බලහත්කාරයෙන් අල්ලගෙන මේ කියන පරිසර විද්‍යාත්මක ගොවිතැන අත්හදා බලමින් ඉන්නවා. අපිට විශේෂයෙන්ම කියන්න පුළුවන් බ්‍රසීලය. බ්‍රසීලයේ අපි දන්නවා වාමාංශික රජයක් එක්ක 94 ලූලාගේ රජයේ කම්කරු නායකයෙක් විදියට ආපු ලූලා මේ කෘෂිකාර්මික විප්ලවය තේරුම් ගන්න උත්සාහ කරා. විශේෂයෙන්ම ඉතාම පැහැදිලිවම මිනිස්සුන්ට ඉඩමේ අයිතිය ඇතුලේ තමයි ආර්ථික ප්‍රවේශය තහවුරු කරන්න පුළුවන් කියන එක තහවුරු කරා. එතකොට මේක පොදුවීකරණය එකක්. මේ මිනිස්සු 17000ක් පවුල් 17000ක් ගිහිල්ලා බලහත්කාරයෙන් අර විශාල සෝයා සමාගම් වලට අයිති ඉඩම්, සීනි සමාගම් වලට අයිති ඉඩම් බලහත්කාරයෙන් අත්පත් කරගෙන මේ කියන්නාහු තනි භෝගයක් මත යැපෙන්නේ නැතිව පොදුවේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලියට යොමු වෙමින් තියෙනවා. එතකොට මේක අත්හදා බලමින් නෙවෙයි අතරම
ජීවත් වෙමින් තියෙනවා මේ ක්‍රියාවලියත් එක්ක. එතකොට රටේ විශාල ආහාර නිෂ්පාදන ක්‍රියාවලියකට යොමු වෙන්න විශේෂයෙන්ම බ්‍රසීලය වගේ ඉතා විශාල ඉඩම් ප්‍රමාණයක් තියෙන රටක් යොමු වෙමින් තියෙනවා. එතකොට මේ වෙලාවේ ලූලාගේ රජයේ විශාල ක්‍රියාවලියක් සිද්ධ වෙමින් තියෙනවා කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ වලට. ආදිවාසීන්ගේ ඉඩම් අයිතිය තහවුරු කරන්න, ඒ කියන්නේ භූමිය අයිතිය, මේ මිනිසුන්ගේ නිජබිම් තහවුරු කරන්න. මොකද සමාගම් වලින් මේ වත්පත් කරගෙන තියෙනවා. ඔවුන්ට ඒ ඉඩම් නැවත මිනිසුන්ට ලබා දෙන්න මේ ක්‍රියාවලිය ඉතාම පැහැදිලි. අනතුර වාමාංශික රජයක් ඇතුලේ මේ ඉඩම් හිමිකම කියන එක, මිනිස්සුන්ට ඇති භාවිතයේ ඇති අයිතිය තහවුරු කිරීම ලෝක පරිමාණයෙන් සිද්ධ වෙනවා. එතකොට 2006 ලූලාගේ රජයේ වෙලාවේ විශේෂයෙන්ම ලෝකේ පළවෙනි වතාවට ජාත්‍යන්තර සම්මන්ත්‍රණයක් පවත්වනවා ඉඩම් කෘෂි ප්‍රතිසංස්කරණ සහ ග්‍රාමීය සංවර්ධනය පිළිබඳව. එතකොට මේ සාකච්ඡාව ඇති වෙන්නෙම මේ ලෝකයේ තියෙන ඉඩම් වල අයිතිය කා සතුද, කාට සතු විය යුතුද, මේවා පාලනය කරන්නේ කවුද, ඒ සඳහා වන නීති පද්ධතිය කෙසේ විය යුතුද කියන සාකච්ඡාවත් ඇතුලේ තමයි මේ කියන අයිකාඩ් අපි පහසුවෙන් කියනවා පළවෙනි ගොලිය සමුළුව ඇති වෙන්නේ මේක කෘෂිකර්ම සහ ආහාර සහ කෘෂිකර්ම සංවිධානය යටතේ FO එක යටතේ තමයි පටන් ගන්නෙ. මෙන්න මේ සාකච්ඡාව ඇතුළේ ඉතාම පැහැදිලිව මේක සියලුම රාජතාන්ත්‍රිකයන්ට අරන් යනවා. ඉඩම කියන එක මිනිස්සුන්ගේ ජීවත් වීමේ අයිතිය තහවුරු කරන්නා වූ ක්‍රියාවලියක්. නමුත් ඒක පෞද්ගලික හුදු ලාභය සඳහා තියෙන ක්‍රියාවලියක් නෙවෙයි කියලා. එතකොට මේ සැරේ විශේෂයෙන්ම අවුරුදු 20කට පස්සේ අපි දන්නවා ගෝලීය තත්ත්වයන් වෙනස් වෙලා තියෙනවා. විශේෂයෙන්ම දේශගුණික විපර්යාස, යුද්ධය, මං කිව්වා වගේ ඩිජිටල් කරණය ඉතාම නරක විදිහට ඉඩම් භාවිතය සඳහා භාවිතා වෙනවා. එතකොට මේ වගේ කාරණාත් එක්ක නැවත වතාවක් අවුරුදු 20කට පස්සේ දෙවන ජාත්‍යන්තර ඉඩම් ප්‍රතිසංස්කරණ කෘෂි ප්‍රතිසංස්කරණ සහ ග්‍රාමීය සංවර්ධන සමුළුව කොලොම්බියාවේදී පවත්වනවා. මොකද කොලොම්බියාව ලංකාව වගේම අවුරුදු 60ක ඉතිහාසයක් තියෙනවා මේ ඉඩම සම්බන්ධව. සමාගම් වලට ඉඩම් අයිතිය තියෙන රටක මිනිස්සුන්ට ඉඩම් අයිතිය අහිමිවීම සම්බන්ධව. ඉතින් මේක හින්දා කොලොම්බියාව මේකට මූලිකත්වය ගන්නවා. ඇත්තටම කෘෂි ප්‍රතිසංස්කරණ, ඉඩම් ප්‍රතිසංස්කරණ කා සතු විය යුතුද, ඉඩම් අයිතිය ලබා දිය යුත්තේ කාටද, තවදුරටත් බලය ලාභය මූලික කරගත්තා වූ ක්‍රියාවලියක් ඇතුලේ ඉඩම කියන එක හුදෙක්ම සූරා කෑමට ලක්විය යුතු නැහැ කියන එක, ඉඩම් අයිතිය මිනිස්සුන්ට තහවුරු විය යුතුයි කියන එක උඩ පෙබරවාරි මාසේ 24 ඉඳන් 28 වෙනකම් කොලොම්බියාවේදී රජයේ මූලිකත්වයෙන් මේ ජාත්‍යන්තර සමුළුව පවත්වනවා රාජතාන්ත්‍රිකයන් එක්කම. මම හිතන්නේ ඒ කාරණේ ටිකක් ගොඩක් වැදගත්. මොකද ගොඩක් වෙලාවට කියන දේ තමයි ඕගලන්ට අදහස් කියන්න පුළුවන්. හැබැයි මේවා ලොවෙත් නෑ. ලොවෙත් කොහෙද තියෙන්නේ කියලා. යම් විදිහකට පේන විදිහට ඔබ විස්තර කරපු විදිහට ලෝකයේ වැනි විවිධ උත්සාහයන්, විවිධ ප්‍රායෝගික ක්‍රියාකාරීත්වයන් ගොඩක් පවතිනවා. අපි අද පටන් ගත්තේ සාකච්ඡාව හිමිකම කියන තැනින් යම් විදිහකට ඊටත් පුළුල්ව ගිහිල්ලා අපි මේ භූමිය කොහොමද පොදු සම්පතක්, හැමෝටම තියෙන මේ සම්පත කොහොමද පුද්ගලික අයිතියට ගිය කියන එක කාරණේ කතා කළා. මේ ඉඩම් අයිතියෙන් ජනතාව බැහැර කිරීම සඳහා අයිතිය දීමේ නාමයෙන් බැහැර කරන එක, බලහත්කාරයෙන් බැහැර කරන එක, දේශගුණික විපර්යාස නාමයෙන් බැහැර කරන එක, මේ ඔක්කොම ගැන යම් විදිහකට අපි අද කතා වුණා. සහ කොහොමද මේක කෘෂි කර්මාන්තයත් එක්ක භූමිය කොච්චර බැඳිලා තියෙනවද, ගලවන්න බැරි විදිහට බැඳිලා තියෙනවද, සහ ඒක කොහොමද වෙනස් කෘෂි කර්මාන්තයක්, වෙනත් භූමි භාවිතයක් බවට, වෙනත් හිමිකම තහවුරු කර හැකි භූමි භාවිතයක්, ජාතියකට කන්න දෙන්න පුළුවන් භූමි භාවිතයක් බවට පත් කරන්න කියන එක ගැන අපි කතා කළා. සහ ඒක ලෝක උදාහරණ මොනවද කියන එක ගැනත් කතා කළා. ඉතින් අද සාකච්ඡාවට එකතු වුණාට ගොඩක්ම ස්තුතියි.